අද මම ඔයාලට පෙන්වන්න යන්නේ ඉතාමත් රසවත් ලෙස ඒ වගේම පහසුවෙන්ම හැලප හදාගන්න හැටි. මේ දවස්වල ඇඳුම් නීති නිසා හැමෝම වගේ ගෙදරට වෙලා ඉන්න නිසා තේ බොන වෙලාවට වගේ මේ විදියට ඉක්මනින්ම හැලප හදලා ඔයාලට රස බලන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මුලින්ම මේ හැලප ටික හදාගන්න අපිට මොනවද ඕන කරන දේවල් ටික කියලා. මම මුලින්ම අරන් තිනවා කුරක්කම් පිටි ග්‍රෑම් 125ක් විතර. තව මම මේකට සීන්න ගාගත්තු පොල් ග්‍රෑම් 200ක් විතර අරන් තිනවා. ඒ කියන්නේ සාමාන්‍ය මම පොල් බෑයක පොල් ප්‍රමාණයක් තමයි මේ අරගෙන තියෙන්නේ. තව මම මේකට අරන් තිනවා සීනි ග්‍රෑම් 80ක් විතර. ඒ කියන්නේ සීනි මේස හැඳි 6ක් විතර වගේ තමයි මං අරන් තියෙන්නේ. මම මේකට රතු සීනි තමයි පාවිච්චි කරලා තින්නේ. ඔයාලට සුදු සීනි උනත් මේකට අරගන්න පුළුවන්. තව අපිට රස අනුව ලුණු ටිකක් ඕන වෙනවා. ඊළඟට මේ හැලප ටික තුනී කරගෙන උමාලෙන් තඹ ගන්න අපිට මේ වගේ කැන්ද කොළ ටිකක් ඕන වෙනවා. මීට අමතරව අපිට හොඳින් උතුරවාගත්තු රස්නේ පිට උණු වතුර ටිකක් ඕන වෙනවා මේ ටික කලවම් කරගන්න. හරි, අපි දැන් ඊළඟට බලමු මේ හැලප ටික හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ වගේ භාජනයකට සීනි ටිකයි පොල් ටිකයි එකතු කරගන්න. ඊළඟට කුරක්කම් පිටි ටිකත් එකතු කරගන්න. ඒත් එක්කම රස අනුව ලුණු ටිකකුත් මේකට එකතු කරගන්න. දැන් මේ ටිකට හොඳින් උතුරන උණු වතුර රස්නේ පිට ටික ටික එකතු කරන ගමන් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේ මිශ්‍රණය කලවම් කරගන්නකොට ටිකක් ඝනට හිටින්න නැති වෙන්න මේ වගේ ටිකක් දියට වගේ හිටින්න මේක අනාගත්තට කමන්නේ නැහැ. හැබැයි ගොඩාක් දියට හිටින්න අනා ගන්නත් එපා. ගොඩාක් දිය වුණොත් අපිට මේක තුනී කරගන්න බැරි වෙනවා. ඒ නිසා මම මේ පෙන්නන විදිහට ටිකක් සාමාන්‍ය වගේ දියට හිටින්න මේක අනා ගන්න. මේ වෙලාවේදී ඔයාලට මේකට ලුණු රස, පැන් රස අඩුපාඩු තියෙනවා නම් ටිකක් එකතු කරගෙන මේ ටික හොඳින් ආයෙත් කලවම් කරගන්න. හරි, අපි දැන් අපේ හැලප මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඊළඟට මේ කැන්ද කොළ ටික අරගෙන කැන්ද කොළේ අතුල් පැත්තේ මේ වගේ පොල් තෙල් ටිකක් ගා ගන්න ඕන. පොල් තෙල් ටිකක් ගාගෙන අපි හදාගත්තු හැලප මිශ්‍රණයෙන් ටිකක් අරගෙන මේ වගේ බෝලයක් හදාගෙන මේක කැන්ද කොළේ උඩ තියලා හැලප හැඩයට එන්න තුනී කරගන්න ඕන.
මේක තුනී කරනකොට ටිකක් හොඳට තුනී කරගන්න ඝනකම් හිටින්නේ නැති වෙන්න. මේ වගේ හැලප හැඩයට එන්න මේ ටික තුනී කරගන්න ඕන. ඊළඟට මේ විදිහට තුනී කරගෙන කැන්ද කොලේ මේ වගේ දෙකට නවා ගන්න ඕන. ඊළඟට මේ හැලප ටික අපි හුමාලෙන් තම්බ ගන්න ඕන. මම අද මේක රයිස් කුකර් එකේ ස්ටීමර් එකේ තමයි හුමාලෙන් තම්බ ගන්නේ. ඔයාලට මේකට ඉන්දියාප තම්බන ස්ටීමරේ මේ හැලප ටික තම්බ ගන්නත් පුළුවන්. මේ වගේ හැලප කීපයක් මම හදාගෙන තියෙනවා. මේ පිටි මිශ්‍රණයෙන් ටිකක් මම හදාගත්තේ ලොකු හැලප. ඒක නිසා මම හැලප 4ක් විතර වගේ තමයි මට හදාගන්න පුළුවන් වුණේ. ඊළඟට මේ හැලප ටික ස්ටීමරේට දාලා මේ ටික හොඳින් හුමාලෙන් තම්බ ගන්න ඕන. දැන් මේ හැලප ටික හොඳින් හුමාලෙන් තැම්බිලා තියෙන්නේ. මම ඔයාලට පෙන්වන්නම් මේ කැන්ද කුල ඉවත් කරලා කොහොමද කියලා. හොඳින් තැම්බිලා තියෙන්නේ. මේක ඉතාමත් රසවත්. ඔයාලට ඒ වගේම පහසුවෙන්ම හදාගන්න පුළුවන්. ඔයාලත් ඉතින් මේ විදිහට මම මේ පෙන්නපු විදිහට හැලප ඉක්මනින්ම හදලා රස බලන්න කොහොමද කියලා. මේ දවස්වල ගෙදර ඉන්න කට්ටියට රස බලන්න ඉක්මනින්ම මේ වගේ හැලප ටිකක් හදලා දෙන්න.